Hi guys, දැන් රෑ හරිද? මේ මං ඉන්නේ ස්ටුඩන්ට් ක්වාඩ්ද මොකද්ද කියලා එකක්. මේ අන්න අතන ෆිල්ම් එකක් කියනවා. හරිද? ඊළඟට මෙන්න බලන්න මේක තමයි අවුක්ලන්ඩ් වල අර මේ සංකේත විදිහට තියෙන කුළුණ. මේ ඉතින් මේ මං ඉන්නේ කැම්පස් එකේ හරිද? කැම්පස් එකේ රෑට ෆිල්ම් එකක්. මේක ඉස්සෙල්ලා අපි එද්දි සින්දු දාදා තිබ්බේ. දැන් ඉතින් ෆිල්ම් එකක් බල බල ඉඳ දැන්. මේකේ මේ තව මං දැක්ක Instagram එකේ ඇඩ් එකක් මොකද්ද? දැන් මේක ප්‍රසිද්ධ ෆිල්ම් එකක් නෙවෙයි මොකක් හරි Netflix එකක් මොකක් හරි තියනවා. මේ ඉඳගෙන ඉඳ දැන් මේ ඔය මේ ලයිට් තියෙන්නේ ඉඳ ගන්න තීරු වල හරිද? මේ කළුවර හින්දා මට කැමරා ක්වොලිටි නෑ පේන්නේ නෑ. නැත්නම් ඒව ඉඳගෙන තියලා මේ කට්ටිය ඉන්න. අර එහා පැත්තේ තියෙන්නේ ජිම් එක. මේක සයන්ස් බිල්ඩින් එක. ඔන්න තව වැඩක් පෙන්නන්නම් ඈ. මේ ඔන්න අර කුළුණ මං මේක පිටිපස්සට ආවා. මේ බලන්න මේ ජිම් එකේ පූල් එක හරිද? පූල් එක මේ පැත්තේ වීදුරු දාලා හැරලා තියෙන්නේ. හරි එච්චරයි. අර උඩ පයින් එකකුත් තියෙනවා.